Teacher, வாசி குலா மே இதப்பார பேப்பரே சாகச்சா கண்ணவத දැන් අපි මේක සාමයි සාකච්ඡා කරන්න හදන්නේ ඊළඟට ටීචර් ඉරිදාට අර පේපරේ සාකච්ඡා කරනවද ඔව් ඉරිදා අපි එක හවස 6න් පස්සේ නිකන් කිව්වනේ රචනාව වෙනවද ඔව් ඉතින් කියලා තියෙනවා දැන් මේ ටියුට් එක කරමු හරි ඒ ටියුට් එක දැන් ඔයාලට දීලා තියෙන ටියුට් එක බලන්න හත්තේ නම් කරලා නේද ඉක්මනට කරක් වෙන්නේ නැතු හරි මෙතනින් දන්නේ බලමු පුතේ කියන්න බලන්න දිනාරා මේකට උත්තරේ මොකක්ද දිනාරා කියන්න මේකට උත්තරේ මොකක්ද දෙක ඔයසුලත් හරි දෙක කියලා දාලා තිබුණා දෙක උත්තරේ මොකද එක එක අඩු වෙනවනේ දැන් මෙතන දෙකක් වුණාම නැවත තියෙන්නේ එකයි එක ලේසියිනේ හරි ඊළඟ එකත් බලමු ඉසුල කියන්න ටීචර් එක දෙක අර ඊතලේ ඊතලේනේ අඩු වෙලා තියෙන්නේ දන්නවා මේක සමාන වෙන්න ඕනේ අඩු වෙන්නේ කොයි පැත්තින්ද අන්න මෙන්න මෙහෙම නේද මේ විදිහට තමයි අඩු වෙන්නේ එතකොට මේ පැත්තෙන් අඩු වෙනවා නම් මෙන්න මේක තමයි අඩු වෙන්නේ එහෙනම් උත්තරේ දෙක කොටුව වෙනස් වෙන්නේ නැහැ දෙක ඊළඟ එක කියන්න බලන්න මින්සදි එක ටීචර් උත්තරේ එක එකක් වැඩි වෙනවනේ මේ පැත්තට එකක් වැඩි වෙනවා මොකද 1 2 3 4 වෙන ඊළඟ එක දිනාර පහත ප්‍රශ්නවල මුලින් රූප හතරක් ඇත වස්සන තැනට ගැලපෙන රූපය දී ඇති රූප හතරින් ඊට හිමි අංගය දී තලියන්න ටීචර් ඉස්සලම තියන්නේ රවුම් හතරයි ආපහු ඊළඟ කොටුවයි ඊට පස්සේ ලොකු කොටුවයි මයි කොටුවයි ලොකු රවුම් මයි කොටුවයි ඊට පස්සේ ටීචර් තුන දෙක දෙක ටීචර් එක කොහම දෙක එන්නේ කවුද මේ දෙක කියලා කියන්නේ එක ටීචර් එකලු දෙකලු තුන දිනාර එකක් කියන්න බල දිනාරා ඔයාට ආපු උත්තරේ කියන්න මේසදි සදි කියන උත්තරේ බලන්න දිනාරට තුනලු බලමු සද්ද කීයද උත්තරේ කීයද ටීචර්නේ එක කියලා කියන්නේ අපි බලමු මෙතන තියෙන රවුම් හතරක් ඊළඟට පොටු ඇවිල්ලා නැවත කොටුවයි රවුමයි නේද රවුමක් ඇවිල්ලා තියෙනවා නැවත කොටුවේ රවුමයි දැන් 1යි 2යි 3යි නේ මෙතන තියෙන්නේ කොහොම හැඩතල 3යි මෙතන නම් 4 1යි 2යි ඒ 3යි නේද ඒ 3යි නේ හැඩතල ලොකු කොටුව ගන්න නෑ අපි ඒක ඇතුළේනේ තියෙන්නේ හැබැයි මෙතන තියෙන 1යි 2යි 3යි 4යි මොනම හරි හැඩතල 4ක් තියෙනවා මේ 1යි 2යි මෙතන 3යි 4ක් තියෙනවා කොටුවේ ඇතුළේ මෙතනත් 1යි 2යි 3යි 4ක් තියෙනවා මෙතනත් 1 2 3 4ක් තියෙනවා මෙතනත් 1 2 3 4ක් තියෙනවා අපිට හැඩතල ප්‍රමාණය තමයි මෙතන වැදගත් වෙන්නේ බලන්න නැත්නම් වෙනසක් නැහැ
හැබැයි මෙතෙන්දි පුතේ කොටුව ඇතුලේ හැඩතල තියෙන්නේ 1යි 2යි 3යි. මෙතනත් 1යි 2යි 3යි. කොටුව ඇතුලේ තියෙන ගාන බලන්න 1යි 2යි 3යි 4ක් තියෙනවා. එහෙනම් උත්තරේ 3. අග උත්තරේ අංක ලියන්න තියෙන්නේ. එතකොට අපි අංක ලියන්න ඕන උත්තරේ 3. හරිද? කොබල හරිද? දිනාරගේ හරි. හරිනේ. දිනාර කිව්වේ 3 තමයි. ඊට පස්සේ 1 1 කියනවා 2 කියනවා. එහෙනම් ඇත්ත ඉස්සෙල්ලා කිව්වේ 3. මාත් 1 ගණන් ගත්තා. හරි. තිජාණා ඊළඟ එක බලමු. තිජාණා ඊළඟ එක කියන්න පුතේ. මේක චුට්ටක් හිතන්න ඕන. හා කොහොමද උත්තරේ ආවේ තිජාණා? අපි මේක චුට්ටක් චැට් කරමු ටක් දාලා. උවිදු දා තියෙන තුන කො අනිත් දිනාර දෙකලු ඉක්මනට දාන්න බලන්න හිතා ගන්න බෑ මොකද්ද කියලා මෙන්න මේවා තමයි ඔයගොල්ලෝ වරද්දන්නේ තිජාණා දෙක බලමු නේ මේක චෙක් කරන එකත් එක්කම අනිත් එකත් බලමු බලමු කවුද උත්තරේ හරියට දාන්නේ සමචතුරස්‍රය මාරු වෙලා ත්‍රිකෝණ තියෙන තැනට ඇවිල්ලා. මේක මාරු වෙලා තියෙනවා. ආයිමත් අතන වෘත්ත මේකතු කිරීමේ ලකුණ තියෙන තැනට ඇවිල්ලා. ඔව්. ඊට පස්සේ අර උඩ තිබ්බ එකතු කිරීමේ ලකුණ පල්ලෙහාට ඇවිල්ලා. බලමු අපි මේක කරන හැටි කොහොමද ඔයාලා ගන්න එක නම් හොඳයි කාටද කියලා දෙන්න පුළුවන් මට ඒක තේරුන්නේ නැහැ හැබැයි ඔයා පොඩ්ඩක් හදාගන්න දිනාර හරි මම කියලා දෙන්න දැන් මෙන්න මෙතන තියෙන කොටුව මෙතනට ඇවිල්ලා හරි තිජාණ කියපුවා හරි මෙතන මාරු වෙලා හැබැයි පුතේ මෙන්න මේ දෙක ඒ විදිහටම තියෙනව නේද මේ දෙක ඒ විදිහටම තියෙනවා ඊළඟ අවස්ථාවේදී කොටු ඇතුළේ කොටා එහෙම තියෙද්දිම මේ දෙක මාරු වෙනවා. එහෙනම් නැවත නේද මේ දෙක මාරු වෙනවා. දැන් අපිට තියෙන්නේ කොටුයි ත්‍රිකෝණේනේ. අපෙන් අහන්නේ මේ අවස්ථාවනේ. එතකොට අපි බලන්න ඕන කොටුයි ත්‍රිකෝණේ. මෙන්න මේ දෙක එහෙමම තියෙද්දි නැත්නම් සමචතුරස්‍රයේ රවුමයි එහෙමම තියෙද්දි මෙන්න මේ දෙක මාරු වෙන්න ඕන ඊළඟ අවස්ථාවේ. නේද දෙක ටීචර් නේ දෙක දෙන්නේ අතේරන මේ දෙක දැම්මා ඉස්සෙල්ලා අවස්ථාවේදී පුතේ මේ අපි ආයි බල මුලින්ද මොකද මේ තිජාන හදපු තැන ඉඳන් මං හදුවාම ඒ තේරෙන්නේ නැතුයි අයිනේ පළවෙනි අවස්ථාවේදී මාරු වෙනවා මෙන්න මේ දෙපැත්තේ තියෙන දෙක කොහොමද මේ දෙක එහෙම තියෙනකොට මේ දෙක ආයි නැවත මාරු වෙනවා හරිද හැබැයි මේ දෙක එහෙමම තියෙනවනේ මේ දෙක එහෙමම තියෙනවා ඊට පස්සේ අවස්ථාවේදී කොටුයි ත්‍රිකෝණේ එහෙම තියෙද්දි පුතේ කොටුයි ත්‍රිකෝණේ එහෙම තියෙද්දි මෙන්න මේ දෙක මාරු වෙනවා හරිද ඊළඟ අවස්ථාවේදී එන්නේ ඊළඟ අවස්ථාව බලන්න ආයිමත් මාරු වෙන්න ඕන දැන් ඔන්න එතන අවස්ථා ටික ඉවරයි ඒ කියන්නේ මේ කොටු දෙක ඉවරනවා දැන් මේකයි මේකයි මෙහෙම තියෙන්න ඕනනේ නේද මේක වෙනස් වෙලානේ අපි කියමු එතකොට මෙතන මෙතන උත්තර වලින් බලන්න වෙන්නේ කොටුයි ත්‍රිකෝණේ මෙහෙම තියෙද්දි නැත්නම් මේ දෙක මාරු වෙනකොට මේ දෙක ඊළඟට මාරු වෙන්න ඕන
මේ මාරු වෙනකොට ඒ විදිහටම තියෙන රූප දෙක මේක. හරිද? එතකොට උත්තරේ එකනේ. නැත්නම් අපි බලමු වෙන ක්‍රමයකට මාරු වෙන්න පුළුවන්ද කියලා අවස්ථාව. මේ දෙක එකට මාරු වෙලා තියෙන්න ඕන. දෙවෙනි අවස්ථාවක් ගත්තොත් දැන් දිනාර කියන විදිහට ත්‍රිකෝණයේ කොටුවේ මාරු වුණොත් මේ දෙක හැමම තියෙනවද? ඈ ආයි දෙකම මාරු වෙන්න බෑ. නෑ. මොන බලන්න දිනාර? දැන් ඔයා කියන විදිහට කොටුවේ ත්‍රිකෝණේ මාරු වුණා. එතකොට මේ දෙකත් මාරු වෙලානේ දෙවෙනි එක. පේනවද? එක අවස්ථාවේ මාරු වෙන්න මොකක් හරි. අපි ඊළඟ එකටත් යමු බලන්න. තුන්වෙනි එකටත්. දැන් ඔන්න ත්‍රිකෝණේ රවුමයි. ඒත් බෑ කොටුවේ ත්‍රිකෝණේ මාරු වෙලා නෑ. ඒවම දෙකක් නෑ. හැබැයි පුතේ මෙන්න මෙතෙන්දී ඔයගොල්ලන්ට පේනවා මේ දෙක මාරු වෙලා. හරිද? මේ දෙක මාරු වෙලා ඒ දෙක මේ දෙපැත්තේ තියෙන දෙක ඒ විදිහටම තියෙනවා. ඒක නිසා උත්තරේ එක. තුන්වෙනි එක කොහොමද කරදෙන්නේ? නේද? අපිට අවස්ථා දෙකයි මාරු වෙන්න පුළුවන් තියෙන්නේ. එතකොට දැන් අපිට දීලා තියෙන අවස්ථාවේදී මෙන්න මේ අවස්ථාවේ කොටුවයි ත්‍රිකෝණේ හරි මොකක් හරි උත්තර වලින් බලන්න වෙනවා. දැන් මේ දෙක හැමම තියෙන මේ දෙක මාරු වුණොත් ත්‍රිකෝණේ කතරේ මේ දෙක ඒ විදිහටම තියෙනවා මේ මෙතන තියෙනවානේ කොටුවයි රවුමයි ඒ විදිහටම නේද හරි ටිකක් ගැඹුරුයි මේක හරි තේරුම් ගන්න ටිකක් අමාරුයි අමාරු වුණාට අපි තේරුම් ගන්න ඕන මෙන්න මේ උත්තරත් එක්ක දැන් ඔයා කියලා විදිහට දිනාර කිව්ව විදිහට දැන් මේ දෙක තියෙද්දි මේ දෙක මාරු වුණා කිව්වා හරි ඔන්න මේ දෙක මාරු කරා මේ දෙක මාරු වුණා නම් අපිට වෙන්නේ අර දෙක මේ මොකද කොටු ඒ විදිහටම තියෙන්න ඕන මෙතන තියෙන්න ඕන පුතේ කොටු ඔයා කියන විදිහට මෙතන තියෙන්න ඕන රවු මේ දෙක මාරු වෙන්න බෑ හරිද මේ දෙක මාරු වුණා නම් මේ කතර ගිහිල්ලා මේ උඩට ත්‍රිකෝණ යටට ආවනම් අනිවාර්යෙන් මේ දෙක තියෙන්න ඕන මේ විදිහටමයි නමුත් මෙතන ඒ දෙක වෙනස් වෙලා තියෙනවා රවුම මෙතනට ඇවිල්ලා කොටු මෙතන ඒතකොට ඒ දෙකක් මාරු වෙලානේ ඒක නිසා එක ගන්න බෑ මේක වෙනස් වෙලා තියෙනවා මේක කොහොමදවත් නෑනේ කොටුව තිබුණාට රවුම මෙතන තියෙන්නේ කොටුව මෙතන තිබුණාම ත්‍රිකෝණ මෙතන ඒක නිසා ඒක කොහොමත් ගන්න බෑ ඒක වෙනස්ම රූපයක් එතකොට අපිට උත්තරේ ගන්න වෙන්නේ දෙක එක තේරුණාද මං කියපු විදිය තේරුණාද ආ එකක් මාරු වෙනකොට අනිත් එක ඒ විදිහටම තියෙනවා තේරුණාද මේක වෙනස් හැඩතල යාම අනිත් විදිහට ඒ විදිහටම තියෙනවා මෙතන ගන්න 1 2 3 බැලුවා 4 වෙනි එකේ නම් ආයි බලන්න වෙනවා අපිටනේ මේ දෙකකට යන විදිය උත්තරේක කොබලන හරියට උස්සන්න එක ටිකක් කල්පනා කරලා කරන්න ඕන ගන්න ඒ රූප රාම පර මින්සදීගේ හර කියලා තෝසන ජානි දුhari හා ආහාර ගැව දන්නේ නැහැ තේරුම් අරන්නේ ගැහුවි හරි එමනම් හොඳයි ඊළඟ එක අපි බලමු ආ මේක වැරද්දක් තියෙනෝනේ කොටුව දීලා නැහැ අපිට මම මේ ගාන බැලු පහක් දැක්කේ කොටුව තුල ඇත්තේ ශිෂ්‍යත් පරීක්ෂණ හොඳින් සමත් වූ ශිෂ්‍යෙකුට දීන් පිස්ස පිළි කළා තෑගි පාර්සලේ එතකොට මේ පාර්සලේ තැබියකි තවත් පිටි දෙකක් අංක 30 31 යන ප්‍රශ්නවල පෙන්නුම් කරයි ඒවා පරීක්ෂා කරලා බලලා නිවැරදි පිළිතුරු දෙවි අංකය හැබැයි කොටුව තුල ඇති තෑගි පාර්සලේ 30 31 නේ හරි මේක තියන්න පුළුවන් විදි දෙකක් උත්තරේ පළවෙනි එකිනුයි දෙවෙනි එකිනුයි හොයන්නවා හරි පළවෙනි එකෙන් අපි හොයමු බලන්න මේක තියන්න පුළුවන් තව විදියක් නිවැරදි පිළිතුර මොකක්ද පළවෙනි එකට උත්තරේ තියන්න පුළුවන් මෙන්න මේ කොටුව තුල කියන්නේ මේක තමයි මේ ඉස්සරහට තියෙන උත්තර මේ ඉස්සරහට තියෙන රූපේ මේ පාර්සලිය තමයි හැකි තවත් විදි දෙකක් එතකොට දැන් මේක තිවිලා තියෙන මෙන්න මේක දිහා තමයි අපිට බලන්න වෙන්නේ පුතේ මෙන්න මේ ක්‍රමේ දිහා තමයි බලන්න වෙන්නේ එතනනේ මෙන්න මේ කොටස දිහා බලලා හෝ පොඩක් වෙලාට ලේසියි මේ කොටස දිහා බැලුවම අපිට හදා ගන්න විදිය. එතකොට එන උත්තරේ මේ උත්තර තුනෙන් මොකද්ද? ජනිදුට පුළුවන්ද කියන්නේ? ටිකක් හිතන්න ඕන. පළවෙනි එකෙන් ජනිදු මොකද්ද ආවේ? එක එක ටීචර් අනේ පුතේ තුනේ ඉන්න විදියක් නැහැ නේ ඉස්සර කියන් බලන්න හරි එක හරි කොබලන් ඉස්සර කියන් බලද්දි පරක් වෙන නිසා මංගටක් ගාලා ගන්නවා එක හරි යන්න
ටීචා රෝයි කැල්ල ඒ විදිහටම තියෙන්න ඕන. දැන් අඳපු කැල්ලද? ඒක උඩයට මාරු වෙන එක විතරයි වෙන්නේ නේ? ඔව් ටීචර්. එතකොට උත්තර එකද? එතකොට එහෙම වෙන්න බෑනේ උඩට බෝ එකක් එන්න එපා. නමුත් දෙවෙනි එක බලන්න පුතේ. දෙවෙනි එකේදී ඒ කොටස යටට ඇවිල්ලා තියෙන උඩට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ කොටස යට පිවිච්ච කොටස උඩට ඇවිල්ලා. එහෙනම් උත්තරේ දෙක වෙන්න ඕනේ. එතකොට අංකේ ලියන්නේ මම දෙක. නේද? තේරුණාද මං කියපු දේ? දැන් ඕගොල්ලෝ මෙතන යටට ගත්ත එක මෙන්න මේ යට කොටස යට කොටස රිබන් පටිය උඩ තියෙනවා. මේ උඩ තියෙන රිබන් පටියනේ. ඒකේ මේ කොටස උඩට යටට තියෙනවා. එතකොට මේකෙත් යට වුණාම මෙතන රිබන් පටිය තියෙන්නේ නැහැ. නමුත් මේක යට පැත්තට හැරුණාම මෙන්න මේ යට තියෙන කොටස අනිත් විරුද්ධ පැත්තට උඩට ඇවිල්ලා තියෙනවා නම් අනිවාර්යෙන් රිබන් පටිය තියෙනවනේ යට. හරිද? තේරුණාද? තේරුණාද ඉසුල? කොබලන් දෙක අපෝ තේරුණා ටීචර්. දෙක අපෝ යත උස්සන්. ජනිදු එකකටත් අත උස්සන. එකකටත් අත ඉසුවනේ. අයියන්. දිනාරා පිස්සුව ඉස්සෙල්ලා එකට. හා මට මතකයි. උත්තරේ දෙක. ඉනෝෂ් හරි. ඊළඟට ඉනෝෂ් නම් අපි ඉස්සුවේ නෑ. හරි ඉනෝෂ් හරි වෙන්නේ. අපි බලමු මෙන්න මේව පුතේ ඔයගොල්ලෝ වරද්දානේ ශිෂ්‍යත්ව පේපර් වල මේ හොඳ ප්‍රශ්නයක්. මොකද මේව චිත්‍රනේ. මේව අපි නිරීක්ෂණය කරලා හොඳට බලන්න ඕන. හරිද? ගැටළු වලට වඩා ඔයගොල්ලන්ට වැරදෙන සුළු ගණන් මේවා. එතකොට මෙන්න මේක බලමු. ගණන් නෙමෙයි මේව බලන්න ඕන නිරීක්ෂණය. හොඳයි හොඳට නිරීක්ෂණය කරන්න. තව අවස්ථාවක් තියෙනවා. ගන්න පුළුවන් තව අවස්ථාවක් බලන්න. මොකද උත්තරේ? දැන් මේකට උත්තරේ මට චෙක් කරන්න හා පළවෙනි එක වැරදුනක් කමන දෙවෙනි එකට උත්තරේ මට චෙක් කරමු හැබැයි හොඳයි දැන් නම් තේරුම් අරන් තියෙන කවුරුත් දාන උත්තරේ හරියට කවුරුත් දාපු අය හොඳයි සුල තිජානා දිනාරා කල්පනා කරලා හරි ලේසි පුතේ අමාරු නෑ අර පොඩ්ඩක් ඔයගොල්ලන්ට පළවෙනි එක පොඩ්ඩක් කියලා දුන්නාට පස්සේ තමයි දෙවෙනි එක ජනිදි වැරදි මින් සදි හරි බුවනි හරි බුවනි හරි ඉනෝෂ් දාන්න සවිත්මි දාන්න ජනිදු සවිත්මි හා හරි ඔක්කොම හරි හරි පුතේ තේරුණා මං හිතන්නේ නේ තිජාන කොහමද ඒක උත්තරේ බුවනි ඉනෝෂ් කොහමද උත්තරේ එන්නේ තුන ටීචර් ඔව් තුන අනිත් පැත්ත හරවන්නේ මේක මේ මේ අතට තිරිච්ච මේ පාර්සලේ අපි මේ අතට හරවනවා නේද එතකොට ඒ විදියටමයි එන්නේ ඔව් ටීචර් ඒ පැත්තට එනකොට ටීචර් අර උඩ පැත්ත ටීචර් යටට එනවා යටට එන්නේ නැහැ ඒ විදියටම තියෙනවා නෑ ටීචර් ඒ විදියටම තියෙනවා ටීචර් අතන ටීචර් ටිකක් කියලා තියෙනවා තල්ලු කරන එක විතරයි පොඩ්ඩක් තල්ලු කරන එක විතරයි මේ පැත්තට මේ පැත්තේ තියෙන එක මේ පැත්තට තල්ලු කරන එක විතරයි කරන්නේ ඒ විදිහටම කියලා. මේ මෙහෙම තියෙන එක මෙහෙම හරවන. නේද? මෙහෙම තියෙන එක මෙහෙම හරවන. එතකොට පුතේ අර පැත් මෙන්න මේ කොටස විතරක් වැහිලා ඒකේ මෙන්න මේ විරුද්ධ පැත්තේ කොටස හැරෙනවා. තේරුණානේ? දැන් අපි මේක හැරෙව්වහම අනිත් පැත්තට මෙන්න මේ පැත්ත පේන්නේ නැතුව යනවා. මේ පැත්ත පේන්නේ නැහැ. මේ පැත්ත වැහෙනවා. එතකොට එහා පැත්ත අපිට පේනවා. ඒකනේ වෙන්නේ උත්තරේ තුන හරි. මේ පැත්තට තියෙන එක මේ පැත්තට කරන. හැබැයි අපි පැත්ත වෙනස් කරන්නේ නැහැ. මේ විදිහටම ඇදලා ගන්න එක කරන්නේ මේ මම් පැත්තට අදින. එච්චරයි. පහත රූපේ කාඩ්බෝඩ් පැටිය දෙස බලන්න. හරි ලේසි එකක්. මට උත්තරේ ටග් ගාලා කියන්න බලන්න. ජනිදු. ජනිදු අවස්ථාව ගන්න ටග් ගාලා චැට් කරන අයත් ඉන්නවා. හරි. ඒ අතරේ චැට් කරන්න පුළුවන් අනිත් අයට මේ කාඩ්බෝඩ් පැටියට එන උත්තරේ. හරි බුවනි හරි. ජනිදු කියන්න බලන්න. උවිඳු හරි ටීචර් දෙක දෙක කියලා
Dan metana wenne mokadda me hatarama samana namu meda thiyena deka podi wenno podi wenakota loku